ආයුබෝවන් දුවේ පුතේ. නදී ටීචර් YouTube channel එකට ආපු දුල පුතාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් අපි අද කතා කරමු grade 3 දුල පුතාලාගේ අපිට එක පාඩමක ඉතුරු වෙච්ච තවත් කොටසක්. ඒ තමයි unit 4 වල page number 53 53 වෙනි පිටුවේ අපිට තව කොටසක් ඉතුරු වුණා. ඒක. හරි. එහෙනම් දුවේ පුතේ අපි එදා කතා කරා කොහොමද අපි කලින් වීඩියෝ එකේදී තමයි කතා කරේ an කියන එක පාවිච්චි කරන්නේ කියලා. මන්ට අග්ගාල කියාගෙන ගියොත් ඉංග්‍රීසි හොඩියේ ඉන්න චණ්ඩින්ගෙන් පටන් ගන්නව නම් කවුද චණ්ඩි? A E I O U කියලා කියන මෙන්න මේ විශේෂ අකුරු පහෙන් පටන් ගන්නව නම් මොනවා හරි දෙයක් එකක් කියලා කියන්න අපි මොකද්ද? an කියලා කියන එක පාවිච්චි කරනවා. අනිත් වචන ඉස්සරහේ අපි a කියන එක පාවිච්චි කරනවා. එහෙනම් අපි ඉගෙන ගත්ත පළතුරු ඉස්සරහත් අපි එදාමේ a an කියන දෙක යෙදුවනේ නේද? හරි. එහෙනම් දැන් බලමු මම ඔන්න මේ ටික ආයෙමත් බෝඩ් එකේ ලියලා තියෙනවා. එහෙනම් දැන් අපි අද ඉගෙන ගන්න යන්නේ කාගෙන් හරි මේ දෙයට කැමතිද කියලා කියන එක අහන්න. අපි ඇහුවොත් එහෙම ඔයා කැමතිද අඹ ගෙඩියකට කියලා කිව්වොත් අඹ වලට කැමතිද? ඔයා කැමතිද වෝටර්මෙලන් වලට? බනානා වලට? එහෙනම් දුවේ පුතේ අපි ඒ ගැන කතා කරද්දී කතා කරන්න වාක්‍ය රටාවක් භාවිතා කරනවා. ඒකට අපි පාවිච්චි කරන්නේ මෙන්න මේක. මෙන්න මෙහෙම do you like. ඔන්න මම දැන් පටන් ගන්නයි යන්නේ. Do you like a papaya? Do you like a mango? Do you like an apple? Do you like a banana? Do you like a pineapple? Do you like a watermelon? Do you like a rambutan? Do you like an orange? Do you like a guava? මෙයාට අපි අවත් ඇන්වත් යෙදුවේ නෑ. ඇයි ඒ? සාමාන්‍ය grapes මිදි කියලා කියන එක පොකුරක් විදිහට තියෙන හින්දා අපි යාට ඒ හින්දා and නැතුව ලියනවා do you like grapes. දැන් මේ විදිහටම තිබ්බොත් හරියයිද? නෑ ප්‍රශ්නයක් නේ. එහෙනම් ප්‍රශ්නාර්ථ ලකුණ දාන්නත් ඕනේ මේ ඉස්සරහින්. තේරුණාද? හරි. එහෙනම් කොහොමද දාන්නේ? ඔන්න ප්‍රශ්නයක් අහන හින්දා ප්‍රශ්නාර්ථ ලකුණ දැම්මා. හරි. එහෙනම් අපි කොහොමද ඔව් මම කැමති ඔව් මම කැමති කියලා කියන්නේ? එහෙනම් මම ඔන්න දැන් මේ පැත්තේ ලියන්නම්. ඒක හොඳට බලා ගන්න බෝඩ් එකේ මේ ටික ඉරේස් කරන්න නැතුව. ඔව් මම කැමති. yes I like. ඔව් මම කැමති. නෑ මම කැමති නෑ. නෑ no no I don't like. no I don't like. නෑ මම කැමති නෑ. එහෙනම් do you like a pineapple කියලා කිව්වොත් ඔව් මම කැමති. yes I like. Do you like watermelon? no I don't like. Do you like an apple? yes I like. Do you like a papaya? no I don't like. in that way you can give the answer also. හරිද? එහෙනම් දුවේ පුතේ අපි ප්‍රශ්න අහන විදිහ හා ඒවට කැමැත්ත අකමැත්ත ප්‍රකාශ කරන විදිහ මෙහෙමයි. එහෙනම් මං හිතන්නේ ඔයාලට තේරෙන්නේ නැති ටීචර්ගේ මේ පාඩම ඔයාලා මේකෙදි ලබාගත්ත දැනුම අනිත් අයට බෙදලා දෙන්න ෂෙයා කරන්න මේ වීඩියෝ එක. ඒ වගේම ටීචර්ගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න
වෙන්න එපා. ටීචර් ආයෙත් පාඩමක් දාපු ගමනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ එතකොට තමයි.